මිල කළ නොහැකි ඩේටා රිකවර් කරන ලේසිම විදිහ. ඔය සාදරයෙන් පිළිගන්න තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. කම්පියුටර් එකක් එක්ක අපි මේ වෙනකොට අපේ පෞද්ගලික ඒ වගේම අපේ ක්‍රියේටිව් සහ විශේෂයෙන්ම ඔෆිෂියල් වෙන වැඩ කටයුතු සිද්ධ කරනවා. ඉතින් මේ දේවල් එක වගේ ලැප්ටොප් එකේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ඩේටා සෑහෙන වටිනාකමක් ගන්නවා කියන එක මම හිතන්නේ අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. අපි කම්පියුටර් එකක් ලැප්ටොප් එකක් මිලදී ගද්දී ඒකට යම්කිසි මිලක් තියෙනවා. අපි ඩෙස්ක්ටොප් එකක් මිලදී ගද්දී ඒකට යම්කිසි මිලක් තියෙනවා හાર્ඩ්වෙයාර් කම්පොනන්ට්ස් වලට. නමුත් පරිගණක විද්‍යාව එහෙම නැත්නම් පරිගණක ගැන ඉගෙන ගද්දී අපි ඉගෙන ගන්න මූලික දෙයක් තමයි මේකේ තියෙන දත්තවලට අපිට වටිනාකමක් දෙන්න බෑ කියන එක. මොකද යම්කිසි විදිහකට පරිගණකයක කොටසක් රිප්ලේස් කරන්න ඕන වුණොත් ඒක අපිට කරන්න පුළුවන්. හැබැයි ඩේටා නැති වුණොත් මේ දේ නැවත අපිට ගන්න එහෙම නැත්නම් කඩෙන් අරගෙන රිප්ලේස් කරන්න බෑ. ඉතින් මෙන්න මෙතනට සොලියුෂන් එකක් විදිහට තමයි අද කතා කරන Tenosha 4DDIG tool එක ඕගොල්ලන්ට මතක් කරන්නේ. Tenosha 4DDIG software එක ඕගොල්ලන්ට බොහොම පහසුවෙන් download කරගන්න පුළුවන්. පල්ලෙහා link එක මම දීලා තියෙනවා. වගේම screen එකේ මේ වෙලාවේ ඕගොල්ලන්ට link එක පේනවා. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට try it free කියන link එක යටතේ බොහොම පහසුවෙන් Tenosha 4DDIG recovery software එක download කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට download කරගන්න software එකෙන් ඕගොල්ලන්ට ඔයාලගේ recovery process එක පළවෙනි කොටස ඉවර කරලා මේකෙන් ෆයිල් ටික පෙන්නනවද කියන එක බලා ගන්න පුළුවන්. හැබැයි රිකවර් කරනවා නම් ඔයාට ලයිසන්ස් එකක් මිලදී ගන්න වෙනවා. ඉතින් මේ ලයිසන්ස් එක ඔයාට මේ ඔප්ෂන්ස් යටතේ මිලදී ගන්න පුළුවන්. software එක අපිට මේ විදිහට බොහොම simple interface එකකින් තියෙන්නේ. මේ interface එක යටතේ ඕනම කෙනෙකුට recovery එකක් කරන එක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි software එකට මම පාවිච්චි කරන මේ review එක කරන්න පාවිච්චි කරපු කාලය තුල updates දෙකක් ආවා. ඉතින් software එක on කරද්දිම මේ අලුත් updates auto install වෙනවා. interface එක ගැන කතා කරොත් data recovery section එකක් ඒ වගේම files accurate විදිහට find කරන section එකක් crash computer එකකින් recover කරනවා නම් boot drive එකක් pen drive එකක් හදාගන්න guide එකක් ඒ වගේම ඔයාට open වෙන්නේ නැති photos videos repair කරන්නත් මෙතනදී අපිට තියෙනවා. ඉතින් මේ දේවල් එක්ක data recovery කොටසට ආපුවම අපිට අපේ hard drive set එකම partitions ඔක්කොම ටික පෙන්නනවා වෙන වෙනම. ඒ වගේම තමයි external drives මොනවද connect වෙලා තියෙන්නේ, common location සහ NAS එකක් උනත් අපිට මෙතනදී system එකට connect වෙලා තියෙන scan කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී මම කරන්න යන්නේ external drive එකක් මම 500GB connect කරගෙන තියෙනවා. මේ drive එකේ මම දාලා තියෙනවා files කීපයක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ files අපි ගත්තොත් මෙතනදී JPG ඒ වගේම Excel document එකක් PDF එකක් ඒත් එක්කම video file එකක් තියෙනවා megabyte 400ක විතර. ඉතින් මෙතනදී මම කරන්න යන්නේ format එකක් කරන එක. right quick format එකක් අපි මේ විදිහටම තියමු. සාමාන්‍යයෙන් අපි format කරද්දී බොහෝ විට මේ format එක අපි quick format එකක් කියන ටික එක අයින් කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් සිද්ධ වෙන දේ. right format එක complete. දැන් අපිට මේ files ටික නැති වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් කළ යුතු දෙයක් තමයි files ටිකක් නැති වුණා කියලා දැනගත්ත ගමන් ඒ තියෙන එහෙම නැත්නම් files තිබ්බ තැනට files තව අලුතෙන් write කරන එක කරන්න එපා. මොකද මේ විදිහේ දෙයක් කරහා ඔය අලුතෙන් ෆයිල් write කරන්න පටන් ගත්තොත් ඒක recover කරගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් දැන් මම කරන්න යන්නේ external drives වල scan එකක් දෙන්න. ඉතින් මෙතනදී ඔන්න මම VF කියන drive එක scan කරනවා. මට documents, photos හැම දෙයක්ම අවශ්‍ය වෙනවා scan එකට අපිට යන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔන්න drive එක scan වෙනවා. fast scan එක done. ඊට පස්සේ deep scan එකකට මේ software එකෙන් යනවා Tenosha 4DDIG එකෙන්. මේ විදිහට අපිට deep scan එක දෙන්න පුළුවන්. deep scan එක ඉවරයි. ඉතින් මෙතනදී 19 files found කියලා අපිට එනවා. අපි බලමු කොහොමද අපිට මේකෙන් දේවල් ගන්න පුළුවන් කියලා. ඉතින් file name not found කියන එක යටතේ අපිට ටිකක් ඇවිල්ලා තියෙනවා. tagged files තියෙනවා. ඊට පස්සේ extended search එක යටතේ අපිට තවත් දේවල් ටිකක් තියෙනවා. text files වගේ දේවල් මං හිතන්නේ. ඉතින් මෙතනදී අපි බලමු ටිකක් මේක ඇතුලේ අපිට
ගන්න තියෙන දේවල් right අපිට JPG එක යටතේ ෆොටෝ එකක් තියෙනවා මෙගාබයිට් 411ක අපේ වීඩියෝ ෆයිල් එක තියෙනවා MP3 සෙට් එකක් තියෙනවා MP4 එක යටතේ නැවතත් අර වීඩියෝ එක පෙන්වනවා PDF එක zip files ඔය වගේ දේවල් ටිකක් තියෙනවා අපි මේ ටික රිකවර් කරමු ඉතින් රිකවර් කරද්දී අනිවාර්යයෙන්ම මේ තියෙන ලොකේෂන් එකට නෙවෙයි ඔයාගේ hard drive එකක partition එකක නම් මේක තියෙන්නේ විශේෂයෙන්ම අපි හිතමු 1 TB hard drive එකක් තියෙනවා මේකේ partition තුනක් තියෙනවා CDE කියලා මේ E partition එකේ ඉඳලා D එකට රිකවර් කරන්න එපා මොකද ඔක්කොම physically එක hard එකක් නිසා පුළුවන් නම් external එකකට මේක රිකවර් කරන්න ඉතින් recovery යටතේ ගියාට පස්සේ මගේ F එකේ තියෙන්නේ ඉතින් මම මේක K එකේ ෆයිල් එකක් හදනවා ෆෝල්ඩර් එකක් recovery කියලා මේක මම තෝරලා දෙනවා recover විදිහට do you want to repair corrupted files while recovering right recover only දාමු right recovery completed view recovered කියන එකට අපි යමු අපි බලමු මෙතනදී අපේ E drive එක යටතේ මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා right icon එකක් අපේ තිබ්බේ නැහැ JPG එකක් තිබ්බා 1620 1080 right කිසිම ප්‍රශ්නයක් නැහැ full resolution එකෙන් ෆයිල් එක තියෙනවා ඒ වගේම අපේ වීඩියෝ ෆයිල් එක මෙගාබයිට් 411ක් ප්ලේ වෙනවා කිසිම ගැටලුවක් නැහැ ඒ වගේම මූවි ෆයිල් එකටත් මම හිතන්නේ ඒකමයි ඇවිල්ලා තියෙන්නේ 411ක් MP3 සෙට් එකක් තියෙනවා මේක නම් පරණ මොන හරි ෆයිල් එකක් MP4 එක මෙතනදී තියෙනවා M4V එකටම ඇවිල්ලා ඒකත් මම හිතන්නේ 411ක් ඒකත් ප්ලේ වෙනවා කිසිම ගැටලුවක් නැතුව ඒ වගේම අපිට PDF එකක් තියෙනවා බලමු කොටේෂන් එකක් තිබ්බේ හරි PDF එක තියෙනවා PNG ෆයිල් එකක් තියෙනවා මේ වීඩියෝ එකටම හදපු thumbnail එක තමයි මම මෙතනදී දැම්මේ. ඉතින් ෆයිල් නැති වුණොත් මොකද කරන්න කියලා. ඒ වගේම zip ෆයිල් එකක් තියෙනවා. මේක ඇතුලේ Excel. right මොන හරි theme ෆයිල් එකක් මෙතනදී තියෙනවා. ඉතින් මම හිතන්නේ මෙතන නැති වුණේ අපේ document එක Excel document එක. ඒක යම්කිසි හේතුවක් හින්දා ඇවිල්ලා නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට බොහොම පහසුවෙන් ඔයාගේ files recover කරගන්න පුළුවන්. මගේ නම අංජන ප්‍රදීප් මම වෙඩින් ෆොටෝග්‍රැෆර් කෙනෙක් perfect run production ආයතනයේ මගේ ඉතින් මගේ ළඟ තිබ්බ 8TB hard drive එකක තිබ්බ 4TB data ප්‍රමාණයක් වැරදීමක delete වුණා. ඉතින් ඒ අතරින් තිබ්බ edit නොකරපු weddings 5-6ක්ම වගේ. ඉතින් මේ වෙලාවේ මට කර කියාගන්න දෙයක් නැතුව මං දන්න අයට call කරලා කොහොමද recovery software එකක් තියනවද කොහොමද කරන්නේ කීයක් යනවද ඒ ගාන චුට්ටක් බලද්දී 4TB data ප්‍රමාණයක් recover කරන්න සාමාන්‍යයෙන් ලක්ෂ 3ක 4ක ප්‍රමාණයක් වේදම් කරන්න වෙයි කියලා තමයි හැමෝම වගේ මට කිව්වේ. තව solutions හොයාගෙන යද්දී YouTube එකේ search කරද්දී PC guide LK එකේ දාලා තිබ්බා Tenosha 4DD IG data recovery tool එකේ review එකක්. ඉතින් ඇත්තටම ඒකේ මම free version එකෙන් download කරලා බැලුවා කොහොමද data ප්‍රමාණය මට ගන්න පුළුවන් වේද. ඒත් ඒකේ මට සියලුම files download කරන්න නම් ඒකේ මට paid version එකක් ගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම ඒකේ lifetime Tenosha 4DD IG data recovery tool එක purchase කරා. මෙතනදී 4DB ප්‍රමාණයක් වගේ තිබ්බේ මගේ data ටික. ඉතින් ඒ ටික ස්කෑන් වෙන්න ෆස්ට් ස්කෑන් එක වෙන්න පැය 16ක් 18ක් විතර වෙලාවක් ගියා. ඒ වගේම කාලයක් මට රිකවර් වෙන්නත් කාලයක් ගියා. ඉතින් එතනදී නෑ මට නැති වුණු සියලුම JPG raw files, TIFF files සහ PDF සියලුම files වගේ තිබ්බ විදිහටම තිබ්බ ආකාරයට ලබා ගන්න පුළුවන් වුණා. හැබැයි මට මේ වුණ වැඩේ ඔයාලටත් වෙන්න පුළුවන්. ඒ වගේ නිසා මේ වගේ ඇප් එකක් ඔයාලා ළඟ පර්චේස් කරලා තියාගැනීම කිසි පාඩුවක් වෙන්නේ නැහැ. එහෙමනම් Tenosha 4DD IG software tool එකක් විදිහට බොහොම simple ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. තවත් කෙනෙකුට කතා කරන්න අවශ්‍ය නැහැ. ඔයාටම ඔයාගේ නැති වෙච්ච files recover කරගන්න මේ tool එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් photos, videos, documents මේ ඕනම දෙයක් ඔයා නැති වෙච්ච තැන ගෙස් කරලා එහෙම නැත්නම් රීසයිකල් බින් එක හරහා එහෙම නැත්නම් ඔයාට මතකයි නම් මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුලේ තිබ්බේ කියලා ඒ විදිහට ඔයාට රිකවර් කරලා ලබා ගන්න ලොකු chance එකක් තියෙනවා. හැබැයි අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ data එක වැඩ කරද්දී data
එහෙම නැත්නම් කම්පියුටර් සිස්ටම් සහ data වල concept එක තමයි backups තබා ගැනීම. ඉතින් ඒ දේවල් වලටත් යොමු වෙන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට මතක් කරනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක වට වැදගත්ද නැද්ද? ඒ වගේම මේ වීඩියෝ එක ගැන වගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන යනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.